ඔයාට ඉංග්‍රීසි මුකුත්ම බැරි නම් දැනට ලංකාවේ තියෙන කිසිම ස්පෝකන් ඉංග්‍රීසි කෝස් එකක් ඔයාට හරියන්නේ නැහැ. මොකද ඒ කිසිම කෝස් එකක ඔයාට ඉංග්‍රීසි මුල ඉඳලා ඉගෙන ගන්න අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ලැන්ග්වේජ් එකේ වචනයක් හැදෙන විදිහ, වාක්‍යයක් හදාගන්න විදිහ, ඩයලොග් එකක් හදාගන්න විදිහ, පැටර්න් එකක් හැදෙන විදිය, මේ දේවල් කිසිම දෙයක් ඔයාලට උගන්වන්නේ නැහැ. සාමාන්‍ය ඉංග්‍රීසි මුකුත්ම බැරි කෙනෙක්ට අපි උගන්වන ක්‍රමවේදයක් තියෙනවා. ඒක ජාත්‍යන්තරව පිළිගත් ක්‍රමවේදයක්. ඒ ක්‍රමවේදයට ඉගෙන ගත්තේ නැති වුණොත් තමයි කොච්චර ඉංග්‍රීසි කෝසස් කරත් ක්ලාසස් ගියත් ඔයාලට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි. ඉතින් ළමයි අපේ තියෙනවා කෝස් එකක් ඉංග්‍රීසි මුකුත්ම බැරි අයට ABCD ඉඳලා උගන්වන. මේකෙදි වෙන්නේ ළමයි ඉංග්‍රීසි වල තියෙන සියලුම දේවල් ඔයාලට උගන්වනවා. ඒ කියන්නේ ළමයි මේ ඉංග්‍රීසි කතා කරන විදිය, මේකේ පැටර්න්ස් හැදෙන විදිය, මේකේ ග්‍රැමර් එක, ඒ වගේම වචන හදාගන්න හැටි, ඒකෙන් වාක්‍යයක් හදාගන්න හැටි, ඒ වගේම ඇඩ්වාන්ස්ඩ් ඉංග්‍රීසි, මේ වගේ සියලුම දේවල් ඔයාලට උගන්වනවා කතා කරන්න පුළුවන් වෙනකම්. ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ ඉංග්‍රීසි මුකුත්ම බැරි අයට අපි කෝස් එකක් හඳුන්වලා දීලා තියෙන්නේ. මේ කෝස් එක කරන ඔයාට මූලික දැනුම අවශ්‍ය නැහැ. ඔයා මුකුත්ම දන්නේ නැත්නම් ඉංග්‍රීසි වල ඔයාට තමයි මේ කෝස් එක. කෝස් එක තියෙන්නේ මාස 3යි. මාස 3ටම වෙන්නේ රුපියල් 6000යි. ඒකත් එකපාර කිව්ව රුපියල් 5000කට අඩු වෙනවා. ඒ වගේම ඔයාලට වාරික වශයෙන් ගෙවන්නත් පහසුකම හදලා දීලා තියෙනවා. මොකද ළමයි මේ වෙද්දි ගොඩාක් අය ඉංග්‍රීසි ඉගෙන ගන්න ලක්ෂ ගණන් වියදම් කරලා තියෙනවා. හැබැයි ඔයාට තාමත් ඉංග්‍රීසි හරියට කතා කරගන්න බැරුව ඇති. මාස 3කින් හරියටම මේ කෝස් එක කරලා ඉවර කරන ඔයාට ගොඩක් වටින සහතික පත්‍රයකුත් අපි ලබා දෙනවා. ඒ වගේම ඉංග්‍රීසි කතා කරලා පුරුදු වෙන්න බ්‍රිතාන්‍ය ජාතික ඉංග්‍රීසි ගුරුවරයෙකුත් අපි ඔයාලට ලබා දෙනවා. ඉතින් ළමයි තවත් ඉංග්‍රීසි කතා කරන්න කියලා ලැජ්ජ වෙන්න අවශ්‍ය නැහැ. කෝස් එකට සම්බන්ධ වෙන්න කැමති නම් තිරයේ දිස්වන WhatsApp number එකට WhatsApp message එකක් එවන්න. නැත්නම් මේ වීඩියෝ එකේ පහළ කොමෙන්ට් බොක්ස් එකෙන් ඔයාගේ නම කොමෙන්ට් එකක් විදිහට දාලා තියන්න. කෝස් එකේ පළවෙනි දවසේ ෆ්‍රී, ඔයාට ෆ්‍රී සම්බන්ධ වෙන්න පුළුවන්. අනිවාර්යෙන් WhatsApp message එකක් හරි ඔයාගේ නම හරි දාලා තියන්න. අපි අනිවාර්යෙන් ඔයාට ෆ්‍රී සෙෂන් එක ලබා දෙනවා. එහෙනම් ළමයි අපි කෝස් එකේ ෆ්‍රී සෙෂන් එකෙන් හම්බෙමු. අනිවාර්යෙන් WhatsApp message එකක් දාලා තියන්න.